සල්ලිකාරයන්ගේ දේශපාලකයන්ගේ ඔය පුට්ටු හොර නම්බර් ප්ලේට් ගහගෙන ඔබේ අම්මගේ අම්මගේ පාරවල් වගේ බීටිං සයිලන්සර් දාගෙන උඹලා දෙරින්නේ මගේ අත දෙරින්නේ සිනගේ ඉන්නේ ෂෝඩේ මම හැමදාම අපි කැවුක් නෑ අපි කපුව අපිට දන්නේ මොරු වෙල්ල ෂානුක ගාට වත පදින්නේ සිසිතුෙන් මම ලංකාවම හොල්ලන්නේ මම මගේ වදන් කෙල්ල පිස්සු හැදිලා වෙන්නේ මුළු බොඩියම සුදු කෙරුවේ මගේ සෞදිය වක් කෙරුවේ ධම්මික පැණියටත් වඩා උකුල් උඹේ කට උනේ